සුබ දවසක් මගේ යාළුවනේ. අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව මගේ YouTube channel එකට. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ වටිනා videos එවලෙන් එසනීම ඔයාලා ළඟට ගෙන ගන්න. අද මම ඔයාලට කියලා දෙන්නේ cryptocurrencies හොයන්න පුළුවන් cryptocurrency වර්ගයක් උපයන්න පුළුවන් විදියක් ගැන. මේක mining site එකක්. මේකෙන් හොයන්න පුළුවන් වෙන්නේ ඔයාලට Etherium. ඔයාලා දන්නවද Etherium කියන්නේ මොනවද කියලා? නොදන්න අයට දැනගන්න පුළුවන් මේ අද. ඔයාලා මුලින් ඔයාලා app එකක් නෙමෙයි site එක මේක. ඔයාලා browser එක open කරගන්න. browser එක open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ interface එකක් එනවා. මේකේ ඔයාලා මේ තියෙන Ethonline කියලා තමයි මේකේ site එකේ නම තියෙන්නේ. මම පල්ලා description එකේ මේ site එකේ link එක දාලා තියෙනවා. ඒකට ඔයාලට ලේසි හරියටම හරි site එකට ඔයාලා log වෙලා ඔයාලට mining කරන්න පුළුවන්. මේක mining site එකක්. පේනවනේ welcome to leading Etherium mining pool. mining site එකක්. මෙතන ඔයාලට පල්ලෙහාට ගියමත් ඔයාලා account එකක් හදන විදිහ කියන්න කලින් ඒක ලේසි ඇත්තටම. පල්ලෙහාට ගියමත් ඔයාලට පේනේවි මේගොල්ලෝ මේකේ ගෙවීම් කරලා තියෙන විදිහ. දැක්කද ඔයාලට පේන නැති මේ එයාලා ගෙවීම් කරලා තියෙනවා මේ විදියට. එයාලා ගෙවීම් කරපුවත් මේ දාලා තියෙනවා එයාලගේ site එකේ. ඒ වගේ මමත් පොඩ්ඩක් නිකන් search කළා. මමත් පොඩ්ඩක් බැලුවා මේක ගෙවන එකක්ද නැද්ද කියලා. ඒව මටත් හොයා ගන්න පුළුවන් වුණේ. මමත් ගොඩක් හෙව්වා. මම හෙව්වේ මට දැනගන්න පුළුවන් ඕනේ මේක ඇත්තටම ගෙවීම් කරන site එකක් කියලා. ඒ නිසා තමයි මම අද ඔයාලට මේ site එක ගැන පොඩි review එකක් ගේන්න හිතුවේ. අමාරුවක් නෑ මේක register වෙන්න. මෙතන ඔයාලට තියෙන ඔයාලගේ Etherium wallet address එක දාන්න. Coinbase එකේ වුණා නම් වඩාත් හොඳයි. එහෙම නැත්නම් Coinbase ඊළඟ CoinPot පුළුවන්. Fused Hub වාජන ඒත් පුළුවන්. Fused Hub එකක් හදන හැටි වීඩියෝ එකකුත් මම ඔයාලට දාලා ඇති. Fused Hub එක ගැන වීඩියෝ එකකුත් සිංහල රිවිව් එකක් මම දැක්කේම නෑ. මටත් හොයාගන්න බැරුණා. ඉස්සර මම cryptocurrency කරන කාලේ මට ඕනේ වෙලා මටත් හොයාගන්න බැරුණා. ඒ නිසා මම ඒ ගැනත් වීඩියෝ එකක් දාලා දෙනවා. මම ඒකේ description එකේ link එකක් දාන්නම් පල්ලෙහා. මෙතන ඔයාලගේ email address එක සමා වෙන්න. ඔයාලගේ Etherium wallet address එක දෙන්න. දීලා ඔයාලට කැමති අකුරු 4ක කියන්නේ අංක 4ක pin number අංක 4ක පොඩි pin number එකක් ගහගන්න. pin number එකක් ගහලා මෙතන දෙන්න start mining කියන එක. එතකොට ඔයාලගේ account එක හැදලා ඉවරයි mine වෙන්න පටන් ගන්නවා. මම ඔයාලට පෙන්නන්නම් වැඩේ. හරියන්නේ දැකද? ඒක තමයි දැන් මමත් මේක වැඩ කරගෙන යනවා. තාම මට withdrawal එක දාන්න තාම පොඩ්ඩක් මදි. ඔයාලට පේනවද නේ? මම දැක්කට mine වෙනවා. දැක්කද? ඉබේට mine වෙනවා. අපිට මුකුත් කරන්න දෙයක් නැහැ. නිකන් data on කරලා මේකේ විශේෂය තියෙන්නේ data off කරලා තිබ්බත් mine වෙනවා. මම දැන් මගේ මේ data off කරලා මම මේ ගොඩ කාලෙකින් මේක log ඒ කියන්නේ ටික කාලෙකින් මේ log උනේ සතියකින් දෙකකින් විතර. ඒකටත් මේ mine වෙනවා. දැක්කද? මෙතන දැන් withdrawal එක දුන්නාට මෙතන තමයි withdrawal එක දෙන්න යාලා ඉල්ලනවා Etherium 0.1ක්. ඒ කියන්නේ මෙන්න මෙතන මේ බිඳුවත් දශම තියලා දැන් මෙන්න මේ බිඳුවට එකක් ආව නම් withdrawal දෙන්න. දැන් මට මේ 8යි 8ක් තියෙනවා. තව දෙකයිම ඕනි මට. තව චුට්ටක් අඩි withdrawal එකක් ආපු ගමන් මම withdrawal එක දාලා වල withdrawal වීඩියෝ එකකුත් අනිවාර්යෙන් ගේන්නම්. එතන අපි කොහොමද wallet address එක දීලා තියෙනවා. මෙතන withdrawal ගාන එක 0.1ක් Etherium ආපු ගමන් මෙතන මේ withdrawal now දීලා මෙතන confirm කියලා තියෙන්නේ. confirm කියන එක උඩ ක්ලික් කරලා පස්සේ ඔයාලට ඉබේට withdrawal එක එන්න නම් යාළුවනේ මාසයක් යනවයි කියලා තමයි යාලා කියලා තියෙන්නේ. withdrawal එක එන්න කොහොමත් මාසයක් යනවා. මාසික කාලයක් යනවා withdrawal එක එන්න. ඒ වගේම ඔයාලට මෙතන පේන විදිහ ඒ වගේම ඔයාලට මෙන්න මෙතනින් පේන විදිහ අප්ග්‍රේඩ් මේ රොකට් එකක් උඩ යන එකක් පේනවා. මෙතන පේන upgrade plans now කියලා. ඒක want to watch. ඒ කියන්නේ වැඩිපුර හොයන්න ඕන නම් අප්ඩේට් කරගන්න කියලා තමයි යාලා කියන්නේ. එතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එයාලා දෙනවා අපිට plans ටිකක් special offers කියලා මේ Etherium දෙකකට මෙන්න මේ plan එක දෙනවා. ඒ වගේම මේ මුල තව තියෙන plan මේ Etherium මේ අඩුම plan එක තියෙන මෙන්න මේක 0.1කට මෙන්න මේ plan එක
0.2ට මේක ඉතේලියම් 10කට මෙහෙම මේ විදිහේ ප්ලෑන්ස් ගොඩාක් තියෙනවා. ඒගොල්ලෝ දීලා ඒක අප්ඩේට් කරගත්තම අපිට වැඩිපුර හොයන්න හරියන්නේ. ඒ වගේ මේ මෙතන ඔයාලට පේන ඇති මෙතන උඩ my finance my visitor ඒ ටික ඔක්කොම ඔයාලට එන්නේ referrals. අපි දැන් මගේ referrals වල නෑ කවුරුත් මම දාගෙන නෑ. මොකද ඒවා එන්නේ ඔයාලා referrals ලා ආවට පස්සේ. ඊට පස්සේ මෙතන කොනේම ගියාට පස්සේ ඔයාලට මේක sign out වෙන්න පුළුවන්. sign out වෙන්න එපා. sign out වෙන්නේ නැතුව නිකන් ඔයාලා අයින් වෙලා තියන්න. يعني app එක නිකන් අයින් වෙලා ඔයාලා වෙන tab එක එහෙම ඔයාලගේ browser එකේ තියෙද්දි ඔයාලා වෙන tab එකක් open කරගෙන ඔයාලා Google එක වැඩ ටික කරගන්න. ඒ අර tab එකේ මේක තියන්න. sign out වෙන්නේ නැතුව කමන්නේ. ඒක ඉබේටම sign out වෙලා වගේ වෙනවා. ටික දවසක් විතර ගියාට පස්සේ ඊට පස්සේ ඔයාලා අර ගහ pin එක enter කරලා තමයි ඔයාලට මේ ඔයාලගේ account එකට log වෙන්න වෙන්නේ. ඒ වුණයි කියලා එතකොට එන්නේ. එතකොට ඔයාලා මේක ඉබේට mining වෙනවා. ඒ නිසා sign out يعني browser එක අයින් කරන්න එපා. sign out එක අයින් කරන්න එපා. ඒ විදිහටම තියෙද්දි ඔයාලා pen tab එක කරන් ඔයාලා වැඩ කරන් යන. එතකොට මේක ඉබේට mine වෙනවා. අනික තව දෙයක් ඔය සමහර කට්ටිය මේ mining වලට බයයි මොකෝ වැඩිපුර data කැපෙනවා කියලා. මම පොඩ්ඩක් මේකේ මමත් check කරලා බලුවා. මේකේ වෙන ඒවා මං දන්නේ නැහැ. මේකේ නම් ඔය කියන තරම් දරුණුවට භයානක විදිහට data කැපෙන්නේ නැහැ. පොඩි data ප්‍රමාණයක් යන්නේ. ඒ වුණාට ඉතේලියම් වැඩිපුර ගාණක් කිපෙනවා. දැන් ඔයාලට පේනද මේ mine වෙන විදිහ පට ගාලා. ඒකේ පේනවා ඉවර යන්නේ දැක්කනේ. ඉතින් යාළුවනේ කිසි ප්‍රශ්න නැතුව ඔයාලා ඉතේලියම් මයින් කරගන්න බලන්න. මම හිතන්නේ බිට්කොයින් වලට පස්සේ වැඩි අගයක් තියෙන ක්‍රිප්ටෝකරන්සිස් වලින් එකක් තමයි මේ ඉතේලියම් කියන්නේ. ඉතින් ඔයාලත් බය නැතුව මේ සයිට් එකේ වැඩ කරලා පුළුවන් ඔයාලට මේ ක්‍රිප්ටෝකරන්සිස් කියන වර්ග එකතු කරගන්න. මොකද ක්‍රිප්ටෝකරන්සිස් කියනවා දවසින් දවස අගේ අඩු වෙන්නේ නෙමෙයි අගේ වැඩි වෙන දෙයක් ක්‍රිප්ටෝකරන්සිස් කියන්නේ. ඒ නිසා ඔයාලා පුළුවන් තරම් ක්‍රිප්ටෝකරන්සිස් එකතු කරගන්න බලන්න ඕනේ. මොකද වෙන e-money site වල වැඩ කරන අතරේ ක්‍රිප්ටෝකරන්සිස් දෙකක් තුනකුත් කරගෙන ගියා නම් තමයි හොඳ. ඒ නිසා ඔයාලා මේකෙත් වැඩ කරලා බලන්න. මගේ channel එකේ තවත් ක්‍රිප්ටෝකරන්සිස් වීඩියෝස් ඇති කීපයක්ම ඔයාලට පුළුවන් ඒවත් බලලා ඒවයිනුත් ඔයාලට ප්‍රයෝජනක් තියෙන ඒවත් කරන්න පුළුවන් ඔයාලට. එනගන්නේ වීඩියෝ එකෙන් ඔයාලට ප්‍රයෝජනයක් උනායි කියලා හිතනවා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට හැමදාම කියන එකකට මම කියන්නේ කමෙන්ට් එකක් දාන්න පල්ලෙහා මම උත්තරයක් දෙන්නම්. එහෙනම් ඔයාලා තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් එකතු කරගන්න එක ඔයාලා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.